තවත් විශේෂ නිවේදනයක් අපිට කැමති කියන්න ඉතාම හොඳ බලාපොරොත්තුවක් අපිට තියෙනවා. විශේෂයෙන්ම හබරණ එයත් අතහැරලා දාපු ගොඩනැගිල්ලක්, එය භාගයට නිම කරපු ගොඩනැගිල්ලක්. එය අපි මේ වෙද්දී ADB එකට, ඒ ආසියානු සංඝාත බැංකුවට අපි ව්‍යාපෘතිය ලබා දුන්නා. ඔවුන් කැමති අපිට උදව් කරන්න. දැන් 1 බිලියන් වගේ ටාගට් එකක් අපිට තියෙනවා ඒ කන්ස්ට්‍රක්ෂන්ස් ඉවර කරන්න. ලංකාවේ පළවෙනි ඉන්ටර්නැෂනල් ලෙවල් එකේ ටූරිසම් ට්‍රේනින් සෙන්ටර් එක බවට පත් කරන්න හබරණ. මොකද මේ වෙද්දී අපි කරන සියලු සමස්ත ට්‍රේනින් ප්‍රමාණය විශේෂයෙන්ම ලඟු වෙලා තියෙන්නේ ටුවර් ගයිඩින්, ටූරිස්ට් ඩ්‍රයිව් වගේ ඉතාමත් සීමිත ප්‍රමාණයක් පමණයි. නමුත් අපි දකිනවා සංචාර ක්ෂේත්‍රය පුළුල් වෙනවා නම් අපිට අවශ්‍ය තවත් වයිල්ඩ් ලයිෆ් පැත්තෙන්, හෙරිටේජ් පැත්තෙන්, ස්පිරිචුවල් ටූරිසම් පැත්තෙන්, ඇග්‍රෝ ටූරිසම් පැත්තෙන්, කලිනරි ටූරිසම්. ඉතින් අපි දන්න හබරණ ඉතාමත් හොඳ හබ් එකක් විදියට තියෙනවා. මේ හැම උදාහරණයක් ගත්තොත් ඒ සීගිරිය, අනිත් පැත්තෙන් පොළොන්නරුව, අනුරාධපුර පැත්තෙන් ස්පිරිචුවල් වගේ සෙග්මන්ට්ස් වලට අපිට යන්න පුළුවන් කමක් තියෙනවා. හිරිවඩුවන වගේ තැන් වල කමියුනිටි බේස් ඇප්‍රෝචස් තියෙනවා. ඉතින් ඇග්‍රෝ ටූරිසම් ඒ පළාත පුරාම තියෙනවා. මේ දේවල් බේස් කරගත්ත ඉන්ටර්නැෂනල් සර්ටිෆිකේෂන්ස් අලයින් කරගත්ත ලංකාවේ පළවෙනි ජාත්‍යන්තර මට්ටමේ අසල් ජාත්‍යන්තර මට්ටමේ ට්‍රේනින් ඇන්ඩ් නොලෙජ් හබ් එක බවට හබරණ සෙන්ටර් එක පත් කරන්න. ඒ ඉතාමත් වේගයෙන් අපි වැඩ කරමින් ඉන්නවා. ඒ කාරණාව ක්‍රියාත්මක කරන්න. අද දෙරණ බිස්නස් YouTube නාලිකාව ව්‍යාපාරික ලෝකයේ නවතම තොරතුරු සඳහා අද දෙරණ බිස්නස් YouTube නාලිකාව දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න..